ඔය ඉස්කෝලේ යන කාලේ කිරිබත්ගොඩ ඥානානන්ද හාමුදුරන්ගේ පින්කම් වලට එහෙම යනවා. ඒ කාලෙත් ඥානානන්ද හාමුදුරුවෝ ලස්සනට කවි පන්ති කියනවා. ඒක එක කවි පන්තියක උන්වහන්සේ සාදු සාදු මම ගෞතම මුනිදු සරණ යන්නේ. මං අදටත් ලංකාවේ කොහෙ බණට ගියා. සමහර වෙලාවට දුර යද්දි පන්සල් 50 60 පහු වෙනවා. හැම පන්සලකම චෛත්‍ය රාජයන් වහන්සේ දකිද්දි, බුදු පිළිම වහන්සේ දකිද්දි මං හිතින් කියනවා සාදු සාදු මම ගෞතම මුනිදු සරණ යන්නේ. ඒක මට සසරට රැකවරණය. එනිසා හැම මොහොතකම භාග්‍යවතුන් වහන්සේ සිහිපත් කරන්න. ලොකුවට අපි කාර්යබහුල මිනිස්සු වෙලා නෑ. නමුත් මගදීත් බුදුහාමුදුරන්ගේ රූපය දැක්කහම, පන්සලක් දැක්කහම පුංචි වාක්‍යයක් හරි කියලා ඒ භාග්‍යවතුන් වහන්සේට මගේ නමස්කාරය වේවා. ඒ නිසා ඔය ඇත්තොත් ඉඩ ලැබෙන වෙලාවට බුදුරජාණන් වහන්සේ කොහොම හරි හිතට අයින් කරන්නම එපා. සමහරුන්ට හිතෙන් අයින් වෙනවනේ. තරුණ කාලේ බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. සතුටින් ඉන්නකොට බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. ශාස්ත්‍රීය වෙනකොට සෞභාග්‍ය වෙනකොට බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. ඊට පස්සේ ඉතින් වයසට ගිහිල්ලා ලෙඩ වෙලා නන්නත්තර වුණාට පස්සේ තමයි ආයි මතක් වෙන්නේ. එහෙම වෙන්න එපා. පුංචි කාලේ ඉඳන් මරණයට යනකම් බුදුරජාණන් වහන්සේමයි අපේ එකම ආලෝකය කියලා ඔයත් සරණ යන්න ඕන. ඔය ඉස්කෝලේ යන කාලේ කිරිබත්ගොඩ ඥානානන්ද හාමුදුරන්ගේ පින්කම් වලට එහෙම යනවා. ඒ කාලෙත් ඉතින් ඥානානන්ද හාමුදුරුවෝ ලස්සනට කවි පන්ති කියනවා. ඒක එක කවි පන්තියක උන්වහන්සේ සාදු සාදු මම ගෞතම මුනිදු සරණ යන්නේ. මං අදටත් ලංකාවේ කොහෙ බණට ගියා. සමහර වෙලාවට දුර යද්දි පන්සල් 50 60 පහු වෙනවා. හැම පන්සලකම චෛත්‍ය රාජයන් වහන්සේ දකිද්දි, බුදු පිළිම වහන්සේ දකිද්දි මං හිතින් කියනවා සාදු සාදු මම ගෞතම මුනිදු සරණ යන්නේ. ඒක මට සසරට රැකවරණය. එනිසා හැම මොහොතකම භාග්‍යවතුන් වහන්සේ සිහිපත් කරන්න. ලොකුවට අපි කාර්යබහුල මිනිස්සු වෙලා නෑ. නමුත් මගදීත් බුදුහාමුදුරන්ගේ රූපය දැක්කහම, පන්සලක් දැක්කහම පුංචි වාක්‍යයක් හරි කියලා ඒ භාග්‍යවතුන් වහන්සේට මගේ නමස්කාරය වේවා. ඒ නිසා ඔය ඇත්තොත් ඉඩ ලැබෙන වෙලාවට බුදුරජාණන් වහන්සේ කොහොම හරි හිතට අයින් කරන්නම එපා. සමහරුන්ට හිතෙන් අයින් වෙනවනේ. තරුණ කාලේ බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. සතුටින් ඉන්නකොට බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. ශාස්ත්‍රීය වෙනකොට සෞභාග්‍ය වෙනකොට බුදුහාමුදුරුවෝ ඇත්තෙම නෑ. ඊට පස්සේ ඉතින් වයසට ගිහිල්ලා ලෙඩ වෙලා නන්නත්තර වුණාට පස්සේ තමයි ආයි මතක් වෙන්නේ. එහෙම වෙන්න එපා. පුංචි කාලේ ඉඳන් මරණයට යනකම් බුදුරජාණන් වහන්සේමයි අපේ එකම.